දත්තල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. Dove Sensitive Expert by Signal. මේ අගමැතිතුමත් එක්ක සාකච්ඡා කරලා සෙවනගලයි පැලවත්තයි සීන කර්මාන්තශාලා දෙකේ ලොකු ගැටලුවක් තිබුණා. ඒ ගැටලුවත් තමයි එක පැලවත්ත සීන කර්මාන්තශාලා පාඩුව. පාඩු ලබන්නේ අපේ නිෂ්පාදනයේට හරියට මිලක් නැහැ. සෙවනගල පාඩු ලබන ආයතන බාට පත් කළා මේක විකුණන්න හැදුවා. අපි මේ ආයතන පාඩු ලබන තැනට ගේන්නේ පිටරටින් එතනෝල් ගේනවා වැඩි මිලට. හැබැයි ලංකාවේ අපේ කර්මාන්තශාලාවල පැලවත්තයි සෙවනගලයි කර්මාන්තශාලාවල නිෂ්පාදනය කරන එතනෝල් මෙහි අය ගන්නෙ නැහැ. ඒ ගන්න නැත්තේ ජනවාරි මාසෙ වෙනකොට මේ උක්වගාව කපලා සීනි හදනකොට අපේ මේ එතනෝල් වලට කරන්න දෙයක් නැහැ. ඒ නිසා අඩුම මිලකට ගන්න හදනවා. ඒක නිසා රජයක් හැටියට තීන්දු කරා අපේ නිෂ්පාදනයක් තියෙනවා නම් අපේ නිෂ්පාදනයේ තියෙද්දි පිටරටින් ගේන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා අපේ නිෂ්පාදනයේ තියෙන නිසා පිටරටින් ගේන එක වහම අත්හිටවන්න. ඒ අත්හිටවීම තුල මේ සෙවනගල සහ පැලවත්ත සීනි කර්මාන්තශාලා දෙකේ අපි බලාපොරොත්තු වෙනවා ඒකේ පාඩුව නැතුව මේක ලාභ ලබන ආයතනයක් බවට පත් කරන්න. රාජිත සිංගප්පූරුවට ගෙන යන්න උසාවියට මොසමක්. රාජිත සාමාන්‍ය වාට්ටුවකට යවයි. අපිට දැන් ලොකු සැකයක් එනවා. මේ රාජිත සේනාරත්න මන්ත්‍රීතුමා නටපු නාඩගමේ අවසාන ජවනිකා කීපෙද මේ ඔහු රඟ දක්වන්නේ කියලා. විපක්ෂයේ හිටපු ඒ දිනවල අපටත් ලොකු අවබෝධයක් තියෙනවා. මේ සිංගප්පූරු යන අය නැවත ගෙන්න ගන්නේ කොහොමද කියන එක පිළිබඳව ගියොත් ගියා. හැබැයි ගියොත් නැවත එන්නේ හෘද සාක්ෂිය බොහොම විවෘත වෙච්ච කට්ටිය. ඒ නිසා මම අපේ ආණ්ඩුවෙත් ඉන්න නායකීන්ට කියනවා මේ පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්න. ඊළඟ කාරණේ දැන් රාජිත් සේනාරත්න මන්ත්‍රීතුමාගේ නීතිඥවරයා ඉතාමත්ම බරපතල ප්‍රකාශයක් කරනවා. එතුමා ඒ කියන්නේ එතුමා ඒ නීතිඥවරයා කියන තමන්ගේ සේවාදායකයාට රජේ රෝහල් පිළිබඳව කිසිදු විශ්වාසයක් නැහැ කියලා. රජේ රෝහල් පිළිබඳව කිසිදු විශ්වාසයක් නැහැ කියලා කියනවා. මේ මෙහෙම කියන්නේ කාටද මේ? මෙහෙම කියන්නේ අර සුවපති කියලා සම්මානයක් හම්බ වෙච්ච ඒ වගේම අවුරුදු හතරමාරක් මේ රටේ සෞඛ්‍ය ඇමතිවරයා වශයෙන් හිටපු රාජිත සේනාරත්න පිළිබඳව. Maxis number 1 tie in Sri Lanka.